ධම්මස්සවනේ කාලෝ අයං බදන්තා ධම්මස්සවනේ කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා වාසනාවන්ත පින්නතුනි ඔබ වෙනුවෙන් අද මා විසින් දේශනා කරන්නේ සම්බුලා ජාතක නැමැති කතා වස්තුවේ පිළිබඳ කාව්‍ය ධර්ම දේශනාවයි. පළමුවෙන්ම මම ඔබට සිහිපත් කරන්න කැමති බරණැස් නුවර රාජ්‍ය කරන කාලේ එම පියතුමාගේ මූලිකව එම පියතුමා වශයෙන් ගන්නා තීරණ පිළිබඳව සිහිපත් කරමින් ඔබට කාව්‍ය ධර්ම දේශනාව අපි ඉදිරිපත් කරනු ලබනවා. අපි පල මුවම වදිමුද සම්බුදු රුවන යම් වැම දෙනා එක් කර සදහම් සරණ වැඳලා හද බැතින් අද මහා සංගරුවන වැඳ පින් කරමු ලැබෙනා තුරු නිවන කවි බණ කියන්නට මේ අවසරය මත සරසවි දේවියන් වඳිනවා පරිගු කොට දැන් බණ අහන්නට එක් කර සැමගේ සිත අවවාදයක් දෙනවා හැම දෙනා වෙත යට ගිය දවසේ බරණැස රජුට හිටියා දේවියක් තරුණම හරි හැඩට පුත්රුවනක් ඕන හින්දා රජකමට කලකට පසු ලැබුණු රජ කුමරිට ඇයට සොත්තිය සේන කුමරුට දැන් නමක් තියා ඇති දැඩි කලා සුවිසල් රජ මැදුවේ තියා සිත් සත සදාරා සිල්පය දැනුම තියා දැන් නම් තරුණ විය අවුරුදු ගෙවි
රාජ සභාවේ සාකච්ඡා කරලා යුව රජ කමට දැන් කුමරුන් පත් කරලා තරුණ කුමරු ගැන දැන් මව්පියෝ හිතලා වයනවා කුමරියක් වෙන රටවල් ඔයලා වාසනාවන්ත පින්නතුනි පිය රජතුමා විසින් එදා පුත් කුමාරයාට දෙවියක් සොයා දෙන්න ඕන කියලා කතිකාවක් කරා රාජ සභාවේ සහ මව්පියෝ එකතු වෙලා එතනදී වෙනත් රටවල් වල මේ පිළිබඳ අවධානය යොමු කරලා ඊටාම ලස්සන කුමරියක් සම්බුලා දේවිය කියලා එක්තරා රටක බොහොමත්ම සුවිශාල රටක සම්බුලා කියන කුමරිය ඔහුටලා මව්පිය විසින් අවසානයේ තීරණය කළා ඔහුට හඳුනා දුන්නා. හඳුනා දීලා වාසනාවන්ත පින්නතුනි ඒ යුග දිවියටපත් කරා සම්බුලා නැමැති කුමාරිය තමගේ පුත් කුමරු යුවරජු වෙත. ඉන්පසු අපි බලමු ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. සම්බුලා කියන කුමරිය නම් හරිම හැඩයි ඇයටත් තිබෙන වස්තුව සම්භාර ගොඩයි මව්පියෝ දෙපැත්තම කැමැති සතුට වඩයි සොත්තිය පුතුට සම්බුලා දැන් සෙනෙහි වඩයි. පින්නතුනි සම්බුලා කියන කුමරිය ගැන සොත්තිය කියන පුතාට සිහිපත් කරාට පස්සේ මව්පිය විසින් සම්බුලා දේවිය විවාහයට ගන්නට කැමැති වුණා සොත්තිය කියන ජෝරජ්ජු විසින්. ඉතින් වාසනාවන්ත පින්නතුනි අපි ඊළඟට බලමු රජ සැප විඳින කුමරුන් මහා මාලිගයේ සම්බුලා සමග සතුටින් සිටි කරන වියේ කර කරුමයක් පල දෙන වගේ ලකුණු තියේ තන තන බිබිලි තිබෙනවා පවසන් බියේ. වාසනාවන්ත පින්නතුනි සම්බුලා සමගින් රාජමාලිගාවේ ටික කාලයක් වැසෙන අතර රාජසැප විඳින අතර පෙර කර්මයකින් ඔහුට කුමාරයාට සොත්ත්‍ය කුමාරයාට මහා දරුණු කුෂ්ඨ රෝගයක් වැළඳෙනවා. අපි බලමු මේ කුෂ්ඨ රෝගය වැළඳුනාට පස්සේ මොකද වෙන්නේ කියලා. උනගෙන කුමරු හට කන්නත් බැරි වේ නොයෙකුත් වෙද දුරන්ගෙන දුන් බෙහෙත් ලැබේ
රජු රාජ සභේ අද අස කියනු වෙදදු පවසන් ඔබේ එදා බලන්න පින්නතුනි පෙර කර්මයක් නිසා සොත්තිය කුමාරයාට ධර්ම කුෂ්ඨ රෝගයක් බෝ වෙනවා. එම මහා කර්ම රෝගය නිසා පිය රජතුමා විසින් නොයෙකුත් වේදතුරන් ගෙන්නා මේ සුවපත් කරගන්නට ඇතෙක් බරට උනක් සතරං වස්තු ලබා දෙන බව කියමින් ඔසුවපත් කරගන්නට පිය රජතුමා විසින් කරනු ලබනවා. ඒත් ඔහුගේ කර්මඵල දෙන ආකාරයට ඒ කිසිවක් කරගන්නට බැරුව ඒ කිසියම් විදියකින් කුෂ්ඨ රෝගය වැඩි වෙනවා විසක් අඩුවීමක් සිදු වෙන්නේ නැහැ පින්නතුනි. එම නිසා නොයෙකුත් වෙදතුරන් ගෙනලා අහනවා දැන් මොකද අපි කරන්නේ කොහොමද තත්ත්වය කියලා පිය රජතුමා විසින් කියනවා. කිව්වට පස්සේ මෙන්න මෙහෙමයි පින්නතුනි වෙදතුරන් පිළිතුරු දෙන්නේ. පරවින පසු කුමන තත්වය පිපි මලක කොමද ලියන්නේ මේ දුක කවි පෙළක හැදිලා බිවිලි සරවය ගලනවා දොලක කොහොමද සිටින්නේ මම රජ වාසලක සත්‍යසේන කුමාර කියනවා පින්නතුනි මේ කිසිම මොන ආකාරකින් බෙහෙත් පානය කරත් මේ කුෂ්ඨ නැමැති රෝගය සුවපත් වෙන්නේ නැහැ. මේ සවර ගලනවා විශාල වශයෙන්. දැන් නම් මට මේ රජමාලිගේ ඉන්න බෑ. මෙන්න මේ විදියටයි සොත්තියසේන කුමාරු රජමාලිගේ ඉන්නට බෑ කියලා කියන්නේ. වැඩ කර මෙහි කාරුවෝ මට සලේ කන්නේ නැත අසලින්වත් කෙනෙක් මාගේ යන්නේ නැත සම්මුලා දේවියන් එය පිළිගන්නේ නැත දේවිය හැර කෙනෙක් මා ළඟ ඇත්තේ නැත. වාසනාවන්ත පින්නතුනි එදා කුමාරයා කියනවා සේවකයෝ මෙහිකාරයෙක් කිසිම කෙනෙක් මා දිහා බලන්නේ කිසිම කෙනෙක් මා ළඟින් යන්නේ නැහැ ධර්ම කුෂ්ඨ රෝගී විශාල වශයෙන් දුගදයන් වන නිසා. එම නිසා වාසනාවන්ත පින්නතුනි සොත්තියසේන කුමාරයා තීරණය කරන අවසානයේදී මම මේ රජ සැප අතහැරලා වනාන්තරගත වෙනවා කියලා. මෙන්න මේ ආකාරයට හිතන්නේ. මාවැනි කුෂ්ඨ රෝගී කුට මිහිඳලා පල නැත මම යනවා රජ සැප අතහැරලා. සම්බුලා දේවී කියනවා ඒ සැනින්ම මෙන්න මේ ආකාරයට මාවත් එනවා කියනවා සම්බුලා හඬලා කුමටද කුමරුනේ මම රජ සැප විඳලා. බලන්න වාසනාවන්ත පිළිතුරේ මේ දනු පෙර කර අකුසලයක්
නිසා ධර්ම කුෂ්ඨ රෝගය සොත්තිය කියන කුමාරයාට හැදුනට පස්සේ බොහෝ කාලයක් රාජමාලිගයේ සිටින්න බැරි වුණා. බැරිලා දැන් අව පොරපහසේ තීරණය කරනවා මහා රෑ යන්නට ඕන කැලේට. මට මෙහෙම නම් ඉඳලා බෑ කියලා. ඒ සම්මුලා සමග පමණ මේ ප්‍රකාශ කරාට පසු සම්මුලා දේවිය අඬා වැළපෙනවා. වාසනාවන්ත පින්නතුනි ඔබට පමණක් යන්න දෙන්න බෑ. මට මොකටද මේ රජසැප මමත් දෙනවා ඔබ සමගින් එන්න කියලා. මෙන්න මේ විදිහට. කාටත් රාසේ මෙර වනගත වෙනවා ඊටත් වැඩිය සම්බුලා දැන් සලකනවා කොලේ අතු කඩලාතු ඉති පැල අටවනවා පළවල කඩාගෙන විත් කන්නට දෙනවා පින්නතුනි ওই විදිහට තමයි එදා රාත්‍රී කාටත් හොරෙන් රජකුමාරයාත් සොත්තියසේන රජකුමාරයාත් සම්බුලා දේවියත් එදා රාත්‍රී මහා වනාන්තරයක් හොයාගෙන යනවා කිසිම කෙනෙකුට දැනගන්න තියන්නේ නැහැ රාජධානිය. ඊළා මහා වනාන්තරේ ඉඳගෙන සම්බුලා දේවිය අතු ඉති කඩලා පැලක් අටවලා පැලක් හදලා තියාගෙන වෙනදටත් වැඩිය හොඳින් ආදරයෙන් සලකනවා සම්බුලා දේවිය. බලන්න පින්නතුනි පළවල කඩාගෙන ඇවිල්ලා ගලන දොලෙන් වතුර ටික ගෙනල්ලා ඇඟපත සෝදවලා ආදරයෙන් මේ කුෂ්ඨ රෝගයේ හැදි කුමාරයා බලා ගන්නවා. බොහොමත්ම වෙනදාටත් වඩා හොඳින් මහා වනාන්තරේ සම්බුලා විසින් ගිහිල්ලා පළවල කඩාගෙන එනවා. කන්න බොන්න දෙනවා. දිය දොලෙන් ගෙනල්ලා ඇඟපත හොදනවා. නොයෙකුත් ආකාරයට අපෝපස්ථාන කරගෙන ඒ විදිහටම අර කුමාරයා සමගින් කාලය ගත කරනවා. දැන් බලමු අපි මොකද වෙන්නේ කියලා. කැලේ විස්තරය කියනවා නම් මේ ආකාරයට තමයි මහා වනාන්තරයේ සිදුවීම් සිදු වෙන්නේ. පින්නතුනි හොඳින් දැන් අහගෙන ඉන්න. අඹ දඹ හිඹුටු නාරං ලාවලු දෙකලේ පැන්ගෙන එනවා බෑ යන දිය ගලන දොලේ දින සති මාස යන කොට මෙය වෙනස් කරේ දානව රක්ෂ යකු දැක්කා නාන දොලේ බලන්න පින්නතුනි ගොඩාක් කලක් ගෙවිලා යනකොට ඒ කැලේට අරක්ගත් දානව රාක්ෂස කියන මහා යක්ෂයෙක් ඉන්නවා. මේ සම්බුලා නැමැති කුමරිය දවසක් මහා වනාන්තරේ පළවල කඩාගෙන ඇවිල්ලා ඉවර වෙලා වරින් වර මේ කුමාරිය මේ ගලාගෙන යන දියැලේ නානවා පින්නතුනි. නානකොට මේ දානව රාක්ෂසයා බලාගෙන ඉන්නවා. හැබැයි දානව රාක්ෂසයා තත් යම්සි මහා මොලයක් තියෙනවා, හැකියාවක් තියෙනවා. ඒක නිසා දානව රාක්ෂස යක්ෂණිය යක්ෂයා විසින් එකපාරට සම්බුලා දේවියට යන්නේ දින ගානක් බලාගෙන ඉන්නකොට රාගයේ පින දේශය මහා විශාලයෙන් කිපෙනවා. දින දෙකක් තුනක් මේ බලා හිටිය යක්ෂයා දැන් නම් රාගයෙන් මෝහයෙන් යක්ෂයා වෙල්ලා තියෙන්නේ. එම නිසා බලමු දැන් ඊළාට මොකද යක්ෂයා හිතන්නේ කියලා. දිය රැලි පෙරලෙනවා දිය මත නැලවෙනවා සමනැලියක් වගේ බැහැයිව සනගන්නේ
එකවර ගියොත් තින් බෑ වසඟෙට ගන්න අද අස මගේ විමානය අරගෙන යන්න ධාරවලක්ෂයාගේ අදහස එකවර ගියොත් මෙයා බය වෙන්න තියෙනවා. ඒක නිසා මම හිමින් සාකච්ඡා කරලා මගේ විමානයට අරන් යන්නට ඕනේ කියලා ඒ දාන මහා කැලේට අධිපති දානවරක්ෂයා විසින් තීරණය කරලා අද නම් මම කොහොම හරි මේ ලස්සන දේවියත් එක්ක කතා කරන්නට ඕනේ. මනුස්ස දේවණයක් නෙමෙයි මෙයා දෙවඟනක් වාගේ ලස්සනයි කියලා දිනෙන් දින කාමය උට ඇවිස්සීම නිසා දැන් නම් ඉවසා ගන්නම බෑ. හැකි ඉක්මනින් ඌඩඟට ලං වෙනවා. ආසයි සමනදී උඹේ නම දැනගන්න වාසය කරන්නේ කොතැනද පවසන්න මාගේ විමානෙත් මේ අසලයි ඔන්න ආසයි වඩාගෙන උඹ අරගෙන යන්න දැන් කියනවා යක්ෂණිය ඇවිල්ලා ඔබ නානකට හරි ලස්සනයි සමනලියක් වගේ මට හරිම ආසයි ඔබ වඩාගෙන යන්න මට හරිම ආසයි ඔබ වඩාගෙන ඉන්න ඒ නිසා මට හිතෙනවා මගේ විමානයට අරගෙන යන්න ඒත් ලොකු ප්‍රශ්නයක් මෙතන සම්බුලා දේවියට එහෙම යන්න හැක්කෙනෙක් නෙවෙයි සම්බුලා දේවිය කියන්නේ ඊටාම ගෞරවනීය බිරිඳක් වෙන ඇගේ පතිවෘත්තිය රකින්න ගැහැණියක් එම නිසා මේ යක්ෂයාගෙන් ගැලවෙන්න නොයෙකුත් උපක්‍රමය යොදන්න ඕනේ කියලා සම්බුලා දේවිය විසින් කියනවා මගේ සාමියා හොඳටම දැන් බඩ ගින්නේ මේ අක්ෂයා සායකින් කොහොමද යන්නේ මූයක් සැයක් බව දැන් නම් වැටෙන්නේ දෙවියනි අනේ මම දැන් බේරාගන්නේ අනේ දෙවියනි මු යක්ෂයෙක් බව මට වැටහෙනවා දැන් නම් මගේ සාමියා ලෙඩ ගානින්නේ මගේ සාමියා බඩගින්නේ ඇත්තේ මේ යක්ෂයාගෙන් ගැලවෙන්න කිසියම් ක්‍රමයක් නැහැ මට යන්න ක්‍රමයක් දෙවියනේ හදා දෙන්න කියලා අඬා වැළපෙමින් දෙවියන්ට ප්‍රාර්ථනා කරනවා ඒත් මේ යක්ෂයා මේ වෙනකොටත් වඩාගෙන ගිහිල්ලා තමන්ගේ විමානයේ කියලා ඇයට බෑ විමානට ගෙනාට පස්සේ පාරක් බලාගෙන තනියම පැන්නා යක්ෂ විමානයක් යන්නේ ගොඩාක් දුර අරගෙන යනවා කිසිසේත් බලා ගන්න බැරි තැනකට එම නිසා අපට දෙවියන් හැර කිසිම කෙනෙක් නැහැ පිට වෙන්නේ දානවරක්ෂ අක්ෂයාගේ විමානයට උස්සගෙන ගිහිල්ලා දැන් අමාරුයි ඒත් මේ දෙවියන්ට ඇය අඬමින් කියනවා මා පතිවත රැකගත් කුමාරියක් මාගේ සාමියාට සරකමින් ලෙඩගානේ සිටින බිරිඳක් මට නම් බෑ මේ යක්ෂයා සමග ඉන්නට අනේ දෙවියනේ මා බේරගන්න කියනවා අවසාන වශයෙන් මේක සක්දෙවියන්ට ඇහෙනවා සක්දෙවියන්ට ඇහිලා මෙන්න මේ විදිහට කියනවා දේවිය කිසිවෙක් නොමැත මේ මහගන වනන්තරේ මියවි
ගහන හින්දයි මතක් කරේ කුණු ගඳ ගහන මීහගේ නොව මගේ වරේ උත්සන් තියාගෙන ඉන්නවා උඹව කරේ බලන්න යක්ෂයා කියනවා මේ දෙවියන්ට කෑ ගහමින් කියන කොටත් ඔබ කිසිසේත් මෙතනින් ගැලවෙන්න බෑ ඔබ බොරුවට කෑ ගැහුවට මේ වනාන්තරයේ ඔබගේ දුක අහන්න කිසි කෙනෙක් නැහැ ඒකයි මම කෑ ගහන්න නැතුව ඉඳපන් කියලා කියන්නේ ඊට මම මේ කියන දේ පිළිගන්නේ නැත්නම් හොඳින් හෝ නරකින් මගේ බිරින්දා කරගන්නවා කියලා ආක්ෂේප ඒ සම්බුලානමැති කුමරිය කිසිසේත් ඒට ඉඩ දෙන්නේ නැහැ. අඬනවා, වැළපෙනවා, දුවනවා, නොයෙකුත් ආකාරයකින් මෙතනින් බෙරී යන්න බලනවා. එහෙම ටික වෙලාවකට පස්සේ අපූර්වම සිදුවීමක් සිදු වෙන්නේ පින්නතුනි. අපි බලමු ඊට පසු සිදු වෙන්නේ මොකද? මේ මහා අඳෝනාව නිසා මුළු වනාන්තරයේම ගස්කල් පවා කම්පණයටපත් වෙනවා. ඉතින් වාසනාවන්ත පින්නතුනි බලමු මුළු පරිසරය දෙවනත් කර අඳුර බිඳන් මහා යක්ෂයෙක් ලෙස ත්‍රිශූල අතට අරන් මහා වනාන්තරේ මුළු පරිසරය දෙවනත් කරමින් මහා තවත් යක්ෂයෙක් වගේ ත්‍රිශූලයක් අතට අරගෙන බලපන් උඹේ විමානය සුන් විසුණු කරන් වෙන්නට කලින් ඇරලා පන් මගට ගිහින් මේ මහා යක්ෂ ස්වරූපයක් හාගත්තු සක්ක දෙවියෝ කියනවා මගේ විමානය සුන් විසුණු කරනවා උච්චලා දානවා ඊට කලින් මේ සම්බුලා කුමරිය මගට ඇරලා වලින් කියලා. මනුස්ස කුට ගමන් කරන්න හැක මාර්ගය දක්වා සම්බුලා දේවිය ඇරලා වලින් කියලා. අවසානයේ මේ විමානය පිච්චෙනවා. දානව රාක්ෂසයා ගිනි ගන්නාසේ බය වෙනවා. අවසානයේ කැමති වෙනවා මේ දානව රාක්ෂසයා සක්ක දෙවියන්ට වැඳ නමස්කාර කරමින් කියනවා මේ සම්බුලා කුමරිය මම මගට ගිහින් ඉතී තැනකටම ඇරලා දෙන්න. මට සමා වෙන්න කියලා වැඳනවා සක්ක දෙවියන්. එන්පසු ඒ ස්ථානයෙන් සක්ලොවට පිවිසෙන එකම මොහු අර මහා ගණවනාන්තරේ නාමින් සිටි ස්ථානයටම සම්බුලා නැති කුමරිය ඇරලා යනවා. පස්සේ ඊටත් වැඩිය දුක හිතෙන කතාවක් තමයි පින්නතුනේ දැන් කියන්නට සිද්ධ වෙන්නේ. මෙම යක්ෂයාගෙන් බේරුණු ඇය ඔහුගේ කුමාරයා සොයාගෙන මහා වනාන්තරයට වෙනදා වගේ යනකොට ගොඩාක් රැවිලා. රැවෙමින් පැවතුණු මහා ගණානන්තරේ මෙතෙක් වෙලා සොත්‍ය කුමාරයා බලා ඉඳලා ඉවර වෙලා ඔහු සැකයක් පහළ කරගන්නවා හිතට. ඒ නිසා සොත්‍ය කුමාරයා හොර රහසේම මම බලා ඉන්න ඕන කියලා හැංගෙනවා. බලන්න පින්නතුනේ මේ සම්බුලා දේවියගේ අදහසත් සොත්‍ය කුමාරයාගේ තියෙන අදහසත් ඉතාම හතරකින් වෙනස් වෙලා තියෙනවා. ඒ සොත්‍ය කුමාරයාට ලැබුණු මහා පාපික මහා බලය නිසායි නිරන්තරයෙන්ම ඔහුගේ සිත වෙනතකට හරවන්නේ. නමුත් ඒ සම්බුලා නැමැති කුමරියගේ තියෙන මහා පින්බලය
ඇය ඒත් පිළිගන්නේ නැහැ. මාගේ සාමියාට කිසිම කරදරයක් වෙන්නේ නැහැ. මාගේ සාමියා දෙවියන් විසින් බලා ගන්නවා. මාගේ සාමියා සුවපත් වෙනවා කියලා හිතෙනවා. කවදා හොයන්නට ඕන කියලා හොයනවා මේ විදිහට. සාමිනි අනේ සාමිනි කොතැනද ඉන්නේ? හදේ පාපුවම දැවිගන් හදේ පාපුවම දැවෙමෙහි හනිකට එන්නේ. කොහොමද වෙන කෙනෙක් මම අවසර දෙන්නේ? දියගෙන එන්න ගියින්දද නොපෙනෙන්නේ. අනේ සාමිනී, ඔබට කිසිම දෙයක් වෙන්නේ නැහැ, අනතුරකටපත් වෙන්නේ නැහැ. ඔබ දියගෙන්නවත් ගියාද මට නොපෙනෙන්නේ කියලා දේවිය නැවතත් අඳාවටනවා. ඒත් බලමු අපි මොකද වෙන්නේ කියලා. සොත්තියසේන කුමාරයා විසින් සැඟවුණු තැනින් එළියට ඇවිල්ලා අනේ පින්නතුනි මේ ආකාරයට කියනවා. තීවෙන කෙනෙක් එක්කව වන බැන්දාද මට හොරේ රාසී තී කම්සප වින්දාද ඒ හොර මිනිහා කී විදියට කීවාද මට දීගානේ තියෙනවා අද අවබෝධ. සොත්තියසේන කුමාරයා කියනවා තී වෙන මිනිහෙක් එක්ක ආදරය කරාද කම්සප වින්දද ඒ හොර මිනිහා විසින් කියන විදිහටම මාව රවට්ටන්න වදන් කිව්වද කියලා අහනවා. අනේ පින්නතුනි බලන්න සිදුවුණු දේ ඇයට අදහා ගන්නට බැරි තරම් දුකක් වේදනාවක් නැගිනවා. ඒත් සම්බුලා කුමරියට කරන්න කිසිම දෙයක් නැහැ. නැවතත් දෙවියන් සිහිපත් කරනවා පමණක් නෙවෙයි දේව මහා පක්ෂිනි දේව මෑණිගේ ආශිර්වාදයක් උට ලබා දෙන්න කියලා හදවතින් ඉල්ලනවා. ඉල්ලලා මේමයි සත්‍ය ඉෂ්ට කරන්නේ කොහොමද කියලා හිතලා මේ විදිහට අය කියනවා. දෙදරයි වාසනාවන්ත පින්නතුනි ඇය දෙදරයි මගේ වැළපෙනේ ලේ ධාතු පිළිගන්නේ නැතිද මා කියනා හේතු පතිවත සුරකියා මම කැපුවත් කීතු ලෙඩ හොද වේවා සත්‍ය පවතින හේතු. අනේ වාසනාවන්ත පින්නතුනි මේ කටින් කියන කිසි දෙයක් ඒ කුමාරයා විසින් පිළිගන්නේ නැහැ. ඒත් මාගේ පතිවෘත්තිය මා රැකගත්තා. කිසිම මිනිහෙක් කිසිම මිනිසෙක් කිසිම යක්ෂයෙක් එක්ක කිසිම කන්සප්ටයක් වින්නේ නැහැ. ඒ සත්‍යයි. ඒ සත්‍යානුබලයෙන් ඔබට සුවපත් වේවා මොහොතේ වටහා දෙන කියලා මහා පැන්දන්වක් කරගෙන ඔළුවට වක් කරා. අනේ දෙවියනේ බලන්න ඒ සත්‍යානුබලයෙන් ඒ කුෂ්ඨ රෝගේ බලායිද්දිම ඔහුගෙන් සුවී ගියා. ඒ විදිහට වාසනාවන්ත පින්නතුනි ඇය පතිවත රැකගත්තු සම්බුලා දේවිය සත්‍ය ක්‍රියාත්මක කරමින් අර කරපව් නැසී යනසේ බලායිද්දිම විනාඩි ගාණක් ඇතුළත ඒ මහා ධර්ම කුෂ්ඨ රෝගය
පතිවෘත්තයේ බලයෙන්ම සුවපත් වුණා සම්මුලා දේවිගේ අධිෂ්ඨාන බලයත් එක්කම. සොත්‍යසේන කුමාරයාට තාම දුකයි. සොත්‍යසේන කුමාරයාට දුක නිසා සම්මුලා දේවියට වරින් වර මතක් කරා අනේ මම කරේ වැරද්දක් මම සම්මුලා දේවිය ඔබ ගැන හිතුව හැටි වැරදි මට සමා වෙන්න කියමින් බැඳ වැටුණා. ඒත් සම්මුලා දේවිය කියනවා බැඳ වැටෙන්නට ඕනේ නැහැ. ඒක තමයි මිනිස්සුන්ගේ හැටි. සාමාන්‍ය කෙනෙකුට මේ වටහා ගන්නට අමාරුයි. ඒත් පින්නතුනි හොඳට හිතා බලනවන තේරුම් ගන්න. ඒ අපි සියලු දෙනාටම ඒ තුලින් විශාල දැනීමක් ලබා ගන්නට තියෙන කාරණාවක් වෙනවා. වාසනාවක් පින්නතුනි. ඉන්පසු හිරු රැස් වැටි දැන් වනජම එලි හිරු රැස් වැටි දැන් වනජම එලිය වෙලා සම්මුලා දේවි සංසාරෙන් නිතර වෙලා වනයම අතරලා දැන් යම් පිටත් වෙලා හැමදායින් දේවිය රජ කුමරී වෙලා. දැන් සොත්තිසේන කුමාරයා කියනවා දැන් මේ හිටිය ඇති මගේ ලෙඩක් දැන් හොඳයි. ඒක නිසා සම්මුලා දේවියනි යමු අපි මහා මාලිගයට ගිහින් සියලුම රජසැප ඔබට දෙන්නම්. ඔබ බිරිඳක් නෙවෙයි මාගේ රජකුමරියක් කරගෙන යුව රජතුමට පත් වෙලා සිටින්නම් කියලා ඈත් කැමති කරගෙන නැවත රාජධානිය කරා ගමන් කරනවා. වාසනාවන්ත පින්නතුනේ මේ සම්මුලා ජාතික නැමැති කතාවෙන් ඔබට ගත යුතු කරුණු ඉතාම ගොඩයි. ඒ නිසා වාසනාවන්ත පින්නතුනේ දෙයක් කරන කියනකොට අපි කවුරුත් ඉතා යහපත්ව සහ ඉවසීමෙන් කටයුතු කරන්නට ඕනේ. මේ කතාවේ හැම තැනකම කියවෙන්නේ ඉවසීම සහ පෙර භවයක අකුසල් පල දෙනකොට සිදුවෙන කර්මය පිළිබඳව කියවෙනවා. ඒ සියල්ලම අපි ඉතා මනාකොට දැනගෙන බොහොමත්ම අවබෝධයෙන් යුතුව ජීවත් වෙන්නට ඉගෙන ගන්නට ඕනේ. මේ නිසා වාසනාවන්ත පින්නතුනි මෙතෙක් වෙලා කියන ලද කාව්‍ය ධර්ම දේශනාව මෙතනින් සමාප්ත කරනවා. දෙවියන්ට පින් අනුමෝදන් කරන්න. මේ පින් ඔබ සියලු දෙනාට සුගතිගාමී ජීවිතයට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ආකාශට්ටා චුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු ශාසනං. ආකාශට්ටා චුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු දේශනං. ආකාශට්ටා චුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු මම් පරං.